මුලින්ම 2017 වර්ෂයේ ඇති වූ ගම් වතුර තත්ත්වය නිසා කළුතර කැලිඩෝ වෙරළ තීරය ඉතාමත්ම දරුණු ලෙස වෙරළ කාදනයට ලක් වුණා. ඒ අනුව ඒ වගේ ගල්කිස්ස වෙරළ තීරයත් නිරන්තරයෙන්ම වෙරළ කාදනයට ලක් වෙනවා. අපි නිරන්තරයෙන් ඒ සඳහා දෙපාර්තමේන්තුව වශයෙන් අවශ්‍ය මැදිහත් වීම කරනවා. පසුගිය ගම් වතුර තත්ත්වයත් සමග කළුඟගේ ජල මට්ටම ඉහළ යාම හේතුවෙන් ජලය මුහුදට බැසීම පහසු කරවීමට මෝයකට පුළුල් කරනු ලැබුවා. දීවරීන් හා ප්‍රදේශවාසීන් පවසන්නේ එම කාර්ය නිසි ලෙස සිදු නොකිරීම හේතුවෙන් වෙරළ තීරයේ කිලෝමීටර් 1.5කට වැඩි ප්‍රමාණයක් මුහුදු කාදනයට ලක්ව ඇති බවයි. ගම් වතුරෙන් මෝයකට කැපුවේ මෙන්න මේ බොහොම කිට්ටු තැනකින්. ඒ කිට්ටු තැනින් කඩපු නිසා ඒ ගම් වතුර වැඩි වෙනකොට මෝයකට කඩාගෙන ගියා. දැන් මේ කළුතර වෙරළ තීරය එතන ගම් වතුර පාලනයට තිබුණ ස්වාභාවික වැලි වැටිය ඉවත් කිරීම හේතුවෙන් ඇති වුණ කාදනය එතන. ඒ නිසා මෙම ස්ථාන 3 ඉලක්ක කරගෙන තමයි මෙම ව්‍යාපෘතිය සඳහා 2019 මැයි මාසේ 8 වෙනිදා අමාත්‍ය මණ්ඩලයෙන් මේ සඳහා අනුමැතිය ලැබුණා ව්‍යාපෘතිය කරගෙන යාම සඳහා. ඒ අනුව තමයි කළුතර කැලිඩෝ එකටයි ගල්කිස්සටයි රත්මලාන අඟුලානටයි අමාත්‍ය මණ්ඩල පත්‍රිකා 2018 වර්ෂයේදී ඉදිරිපත් කරා. නමුත් අමාත්‍ය මණ්ඩලයෙන් ඒ සඳහා අනුමැතියක් ලැබුණේ නැහැ. දිගින් දිගටම එම අනුමැතියෙන් ප්‍රමාද වෙමින් පැවතුණා. This sand nourishment project was approved by the Cabinet of Ministries, and also the concept is the HE, the President. He has already visited the site and he has given advice to do this project. මේක දැකපු වර්තමාන ආණ්ඩුව අපේ පරිසර සහ වනජීවී අමාත්‍යාංශය මගින් අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව ඉදිරිපත් කරලා ජනවාරි 22 වෙනිදා තමයි මේ ව්‍යාපෘතිය අමාත්‍ය මණ්ඩලයට අනුමැතිය ලැබුණේ. සක්‍රියතා අර්ධනයක් මේ සඳහා කරලා මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරනු ලැබුවේ. එතකොට උණවට්ටුන ව්‍යාපෘතියට පරිසර ඇගීම් වාර්තාවක් හිමි වෙලා තියෙනවා. මොකද එකම නිරියකින් මේ වැලි ගන්න. හැබැයි මේ ව්‍යාපෘතිය කරන්න පරිසර වාර්තාවක් අරගෙනද ඔබතුමියලා මේ වැලි ගැනීම සිද්ධ කරේ නැත්නම් ඔබතුමියලාට තියෙන බලය අනුව? පරිසර ඇගීම් වාර්තාවක් කරලා තියෙනවා. මේ ව්‍යාපෘතිය සඳහා පරිසර අධිකාරියේ අනුමැතියක් තිබෙනවද ඔබතුමාලාට? ඔය එක තමයි මම කිව්වේ. දැන් මේ සම්පූර්ණ කලාපය පාලනය කරන්නේ වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුවයි. කිසිදු ආයතනයකින් අපි අනුමැතියක් ලබා ගැනීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. වෙරළ ආදන ඇති වෙලා තියෙනවා කියලා සමාජ මාධ්‍ය ජාල මගින් සහ වෙනත් මාධ්‍ය මගින් විශාල ප්‍රචාරයක් ගෙනියනවා. නමුත් ඒක ඇත්ත තත්ත්වේ නෙවෙයි. කියන්න ඕනේ දැන් මේ අවස්ථාවේ අපේ මේ වෙරළ පෝෂණය ඉවර වෙලා අපි හරියටම මුහුණ දුන්නේ ලංකාව මුහුණ දෙන නිර්තදිග මෝසම් කාලයට. ඒ නිර්තදිග මෝසම් කාලයත් සමග අපිට අනපේක්ෂිතව කුණාඩු තත්ත්වයක් ඇති වුණා පහුගිය දවස්වල. මෙන්න මේ දෙකේම බලපෑම නිසා සහ සමහරලාට පෝයත් ඇත්තට මේ කුණාටු තත්ත්වයත් එක්ක පෝය පසර්සක පෝය කියන එකත් බලපෑවා. මේ වගේ බලපෑම නිසා මෙම අපි බලාපොරොත්තු වුණාට වැඩිය ඉක්මනට මේ මෙවර කරපු වැලි පෝෂණයේ වැලි වලින් ප්‍රමාණයක් ඉවත් වුණා. ඒක තමයි ඇත්තටම සිද්ධ වුණේ. ගල්කිස්ස සහ අඟුලාන වෙරළ තීරයන් වල වෙරළ කාදනය දැන් අවුරුදු 10ක විතර කාලයක් තිස්සේ මීටර් 2ක 3ක වගේ ඉරෝෂන් එකක් වෙරළ කාදනයක් වාර්තා වෙලා තියෙනවා. ඒකත් එක්ක තමයි මේ ස්ථාන දෙක තෝරගත්තේ. ඊට අමතරව ඉතින් මෙතන තිබ්බ වෙරළ කාදනය නිසා තමයි අපි කෘත්‍රිම වැලි පෝෂණ ව්‍යාපෘතියක් මේ ආකාරයට මෙතෙන්ට ක්‍රියාත්මක කරේ. වෙරළ කාදනය තියෙන්නේ Coast Guard point එක. එතකොට ඒ වගේම දෙහිවල ස්ටේෂන් එක ඒ වෙරළ තීරය. එතකොට අපි එතනට වැලි ගැහුවේ ක්‍රමයෙන් ඒ වැලි ටික මේ පැත්තට ගමන් කරන්න කියලා. මවුන්ට් ලවිනියා ඉඳලා වැල්වත්තට සෙඩිමන්ට් ට්‍රාන්ස්පෝර්ට් වෙනවා කියලා ඔබතුමා කියනවා. නමුත් වැල්වත්ත ගැන කිසිම තැනක ඉස්සෙල්ලා සඳහන් වෙන්නේ නැහැ. කැබිනට් ප්‍රොපෝසල් එකේවත් වැල්වත්ත ගැන සඳහන් වෙන්නේ නැහැ. එහෙම සඳහන් කරේ නැත්තේ ඇයි කියලා අපි දැනගන්න පුළුවන්ද? නෑ ඒක අපි දාලා තියෙන්නේ දකුණු කොළඹ වැලි පෝෂණ ව්‍යාපෘතිය කියලා. එතකොට අපි ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ ඒ බටහිර වෙරළ තීරයේ ගල්කිස්සේ සිට ඒ දෙහිවල දක්වා වෙරළ තීරයේ තිබෙන වෙරළ කාදනය සඳහා පිළියම් යෙදීම තමයි ඉන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අර පැත්තට යන්න. මේ පැත්තෙන් වැලි උතුරු පැත්තට ගමන් කරලා මේ දිගටම කිලෝමීටර් 2ක් යනකම් දුරට ඒක ඔබතුමාලගේ ප්ලෑන් එකේ තිබුණද? ප්ලෑන් එකේ අපේ තිබ්බා. ඒක නැත්තම් බලන් ඉන්න අය දන්න පුළුවන් මේ මෙහෙන් වැලි ගියේ ඉඳ මේකට මේ එක්ස්කියුස් එකක් හදනවද කියලා. අපි දැන් අධ්‍යක්ෂක ජනරාල්තුමනි ලෝකයේ තියෙන සාර්ථකම ක්‍රමවේදය මේකද? ඔව්.
දැන් මීගමු වෙරළ තීරයේ ඔබලාට බලන්න පුළුවන් ඒ අපි කර දෙපාර්තමේන්තුව මගින් කරන නිසා තමයි මීගමු වෙරළ තීරය ඉතාමත්ම පුළුල සුන්දරව ආරක්ෂා වෙලා තියෙන්නේ. ඒ වගේම 2014 වර්ෂයේදී අපි උණවටුන් ප්‍රදේශයට මේ ආකාරයටම කෘත්‍රිම වැලි පොෂණ ව්‍යාපෘතියක් කරා. ඒකත් ඉතාමත්ම සුරක්ෂිතව තිබෙනා මුල් කියන්නේ දේශීය කොන්ත්‍රාත්කරුවන් සම්බන්ධ වෙලා නැහැ. දේශීය කොන්ත්‍රාත්කරුවන් සම්බන්ධ වෙලා නැහැ. අපි කිසිසේත්ම අපි ගල්කිස්සේ ඉන්න වට ඉන්න ජනතාවත් දැනුවත් කිරීම සඳහා තමයි අපි සූදානම්ෙන් හිටියේ. නමුත් පෙබරවාරි 29 ව්‍යාපෘති ආරම්භ කරනකොට අපි දැනන් හිටියේ නෑ රටේ මේ වගේ තත්ත්වයක් ඇති වෙයි කියන එක. ඒ නිසා ඒ තත්ත්වයේ මත තමයි අපිට මේ ප්‍රදේශයේ ජනතාව දැනුවත් කිරීමට නොහැකි වුණේ. නමුත් අපි මාධ්‍ය මගින් යම් අපි නිවේදන මගින් මෙවැනි ව්‍යාපෘතියක් කරනවා කියන එක අපි දැනුම් දීලා තිබ්බා. පරිසර අධිකාරීන් සහ සමුද්‍රණ පරිසර අධිකාරීන් එහෙම අවශ්‍යතාවයක් නැද්ද? ඇත්තටම ගන්න අවසරයක් මොකද නෑ එහෙම කිසිම නීතිමය අවශ්‍යතාවයක් නෑ එහෙම බා ගැනීමට. හැබැයි මහජන මුදල් භාවිත කරලා කරන මේ වගේ විශාල සංවර්ධන ව්‍යාපෘතියකදී වගේම පරිසරයට යම් හානියක් වෙලා තිබෙනවා. ඒ වගේ කාරණාවකදී ඔබතුමාගේ බලය ඉක්මවා ඔබතුමා ක්‍රියා කරලා තිබෙනවා කියලා චෝදනාවක් තියෙනවා ඔබතුමා. මේ මතු කරන්නේ ගල්කිස්ස විතරයිනේ. නමුත් කළුතර කැලිඩෝ එකට බීච් එකට ඒ වෙච්ච හානිය සහ එතන දැන් සුරක්ෂිත වෙලා තියෙන සම්බන්ධයනුත් ඒ වගේම රත්මලා නඟුලාන සම්බන්ධයනුත් කතා කරන්නේ සාපේක්ෂව බලොත් කෘතිම දියකඩන නිර්මාණය කළ දැමීම මිල අධිකයිද නැත්නම් මේක මිල පහසු ක්‍රමවේදයක්ද? කෘතිම දියකඩන නිර්මාණය කළා දාන ඒ දෙක අතර මොකක් හරි ලොකු වියදම් ලොකු පරස්පරයක් තියෙනවද සාමාන්‍ය? වියදම් වල වෙනස්කම් තියෙනවා ඇත්තටම. මොකද අපි මම කලින් කිව්වා දෘඩ මේ කියන්නේ ඔය වගේ බ්‍රේක් වෝටර්ස් වලට අනේක මේ අඩු වියදම් සහිතයි මේ ක්‍රමයට වැඩිය. අඩු වියදම් කියන්නේ ඔය කොන්ක්‍රීට් කුට්ටි හදලා දාන එක අඩු වියදම් මේ ක්‍රමයට වඩා. මේ වෙරළ ඛාදනය විශාල වශයෙන් මේ කාලය තුල සිදුවෙන පෝට් සිටි ව්‍යාපෘතිය බලපෑවද? වෙරළ ඛාදනයට පෝට් සිටි ව්‍යාපෘතියෙන් කිසිම බලපෑමක් නැහැ. අපි මේ ඉන්නේ මීගමුව පිටිපල මෝරවල දකුණු කොටසේ දකින්න පුළුවන් මේ වෙලා තියෙන හානිය බරපතල හානියක් වෙලා තියෙනවා. මින් පෙර කවදාත් මෙහෙම වෙලා නැහැ. මෙහෙම වෙන්න ප්‍රධාන හේතුව තමයි මේ මූදු වැලි ගැනීම මූදෙන් වැලි ලබා ගැනීම තාප්ප අලුත් ඒවා ඔක්කොම කඩන් වැටලා තියෙනවා. අර පැත්තෙන් අර ගේ කඩන් වැටෙන තත්ත්වයකට පත් වෙලා තියෙනවා. තව ඒ ගේ අයිනට වැවිලා තියෙන්නේ. ගෙදර මිනිස්සු දැන් ඉවත් වෙලා තියෙනවා. ගෙදර ඉන්න බෑ. මොකද ඒ තරම් භයානක තත්ත්වයක් තියෙනවා. ගිය අවුරුද්ද වෙනකොට මේකේ වාරකම් කාලේ පටන් ගන්න ඉතින් වැලි තිබුණේ නැහැ. මොකද සාමාන්‍ය පරිදි වාරකම් කාලෙට මෙතන මේ ගල සම්පූර්ණ වැහෙන්න වැලි කන්දක් හැදෙනවා. වැලි තට්ටුවක් හැදෙනවා. එතකොට දැන් මේ සැරේ ඒ වැලි සම්පූර්ණයෙන්ම නැතුව ගියා වාරකම් ගන්න ඉස්සරින් වාරකම් ගහන්න ඉස්සරින් ඒ වැලි තට්ටුව නැතුව ගියා. වැලි තිබුණේ නැහැ. ගිය අවුරුද්දේ ඉඳලම මේ ප්‍රශ්නේ තිබුණා අපිට. ගියාන හේතුව අපි ඉන්නේ ඇත්තටම කන්දක් උඩ හරියට කිව්වොත්. මොකද හේතුව මුහුදු පතුල තියෙන්නේ පල්ලමට. ඒතර අපිට අපි දැක්කා මේ ළඟින් ඊටාම කිට්ටුවෙන් ඇවිල්ලා නැව් වලින් වැලි ගත්තා පෝට් සිටියේ ගොඩ කිරීම සඳහා. පෝට් සිටියට අවශ්‍ය කරන වැලි තමයි ගත්තා. එතකොට ප්‍රොජෙක්ට් එකේ මැනේජර් ප්‍රොජෙක්ට් එක අධ්‍යක්ෂකවරයා නිහාල් ෆර්නෑන්ඩෝ කියන මනුස්සයා බොහොම තදින් කිව්වා මේක එහෙම වෙන්නේ නැහැ. මේක විද්‍යාත්මකව අපි කරුණු ඔප්පු කරලා දෙනවා. එහෙම වෙන්නේ නැහැ කියලා. නමුත් දැන් වෙලා තියෙන්නේ. ඇත්තම තත්ත්වය තමයි මේ පෝට් සිටිය වැලි ගැනීම නිසා සිදුවෙච්ච අපරාධයක් මේක. මේක අපි බොහොම අත්දැකීමෙන් කිව්වා ඒගොල්ලන්. ඒගොල්ලෝ ඇහැවේ නැහැ. මම කියන්නේ සුනාමියටත් මෙහෙම ප්‍රශ්නයක් ඇති වුණේ නැහැ අපිට. සුනාමියටත් අපි ප්‍රවේශ කරනවා මොකද වැලි තිබුණා වෙරළේ. මේ තත්ත්වය සම්පූර්ණයෙන්ම මම කියනවා මේ පෝට් සිටිය ආරම්භ කළපු අය මේකට උඩගිඩි දීපු අය මේක හොඳයි කියපු අය මේක රටට අවශ්‍යයි කියපු අය. අපි හැබැයි පෝට් සිටිය හදන වෙලාවෙත් වැලි කැලින් කරන වෙලාවෙත් මේ රටේ ජනතාවට කිව්වා ආණ්ඩුවට කිව්වා කවදා හරි පෝට් සිටිය හදන්න යනවට වඩා ඩොලර් ප්‍රමාණයක් වියදම් කරන්න වෙයි රුපියල් ප්‍රමාණයක් වියදම් කරන්න වෙයි මුදල් ප්‍රමාණයක් වියදම් කරන්න වෙයි ගල්වැටි දාන්න රට වටේ කියලා මේ කරන වැඩේ නිසා. අද ඒක වෙලා තියෙනවා. දැන් කවුද මේවට වග කියන්නේ? වෙරළ ඛාදනය සිද්ධවන්නේ මේ අද හෙට එහෙම නෙමෙයි කාලයක් ඉස්සෙන සිද්ධ වෙන්නේ. එතකොට නිසි අධ්‍යයනයක් කරලා පරිසර අධ්‍යයනකින් තොරව මේ කළා මේක කරන්න ඕනතර කාලය තිබුණා නේද? මෙහෙමයි වෙරළ ඛාදනය සිද්ධ වෙන එක ගැන අපේ දෙපාර්තමේන්තුවේ මැන්ඩේට් එකම වෙරළ ඛාදනය වෙරළ සංරක්ෂණය. එතකොට අපි ඒක නවත්තලා නැහැ. Google map එකට ගිහිල්ලා 2014 15 වෙරළ තිබ්බේ කොතනද කියලා සහ 2019 වෙරළ තියෙන්නේ කොතනද කියලා. එතකොට ඒ ප්‍රමාණය තමයි අපි නැවත මේ පුරවලා තියෙන්නේ. ඒක හොඳට පැහැදිලිව පේනවා.